වෙනදාගේම සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අන්තර්ජාලය හරහා මුදල් ලෝන් කරන්න කැමති සියලුම දෙනා වෙස්සෙල් ඔන්ලයින් පැන්න YouTube channel එකකින් ගෙන් තවතොරතුරු ටිකක් එක්ක යාළුවනේ මම අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ YouTube වීඩියෝ වලට like කරලා මුදල් ලෝන් කරන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක් තමයි මම අද වීඩියෝ එක හඳුන්වා දෙන්න යන්නේ YouTube වීඩියෝ වලට අමතරව වලට Facebook TikTok Telegram වගේ වලට ඕනම social media එක වැඩ කරලා මේකේ මුදල් ලෝන් කරගැනීමේ හැකියාව තියෙනවා වෙබ්සයිට් එක කරා වෙනදාගේ මතක් කරනවා මේ channel එකත් එක්ක ඔයාලට වෙච්ච ඉන්දිකේ නම් my channel එක subscribe කරන්න notification bell icon එක pull කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් මගේ notification එක කරා ළඟම වෙනම හැකියාව තියෙනවා ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා link එක අන්න ඒ link එකෙන් ඔයාලා මේ website එකට එන්න ඕන website එකට ආවට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් website එකේ interface එක මේ විදිහට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ නම විදිහට සඳහන් කරුවොත් මේක media share කියන වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එක කරා තමයි අද අපි මුදල් ලර්න් කරන විදිහ බලන්නේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මම description එකේ link එකෙන් ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට account එකක් open කරන tab එකට තමයි ඉන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා register form එකක් මේ form එක ඔයාලා මුලින්ම fill කරගන්න ඕනේ ඔයාලට සාර්ථක account එකක් හදාගන්න නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් පළවෙනියෙන්ම තියෙනවා ඔයාලගේ phone number එක enter කරන්න මෙතන ඔයාලා ධන 94 දාගන්න ඕනේ ධන 94 දාලා ඔයාලගේ phone number එක මෙතන අතුලත් කරගන්න ඕනේ බිංදුව නැතුව අතුලත් කරගන්න ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙතනින් send කියලා option එකක් තියෙනවා අන්නේ send කියන option එකට click කරගන්න ඕනේ ඊට පස්සේ ඔයාලගේ phone number එකට OTP code එකක් එනවා අන්නේ code එක ඔයාලා මෙතෙන්ට අතුලත් කරගන්න ඕනේ ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙතෙන්ට ඔයාලට හොඳ password එකක් ලබා දෙන්න ඒ password එක මෙතනත් ලබා දෙන්න ඕනේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා පින්තූරයක් තියෙනවා මේ පින්තූරය ඇතුලේ තියෙනවා ඉලක්කම් වගේක් අන්න ඉලක්කම් ටික ඔයාලට මෙතෙන්ට අතුලත් කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙතන තියෙනවා sign up කියලා option එකක් අන්නේ sign up කියන එකට click කරලා ඔයාලට සාර්ථකව මේකේ account එකක් හදාගන්න පුළුවන් මට දැනටමත් account එකක් තියෙන හින්දා මම මෙතන login කියන එකට click කරලා මගේ account එකට සාර්ථකව log වෙනවා හරි ඔයාලා account එක සාර්ථකව හදාගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහේ announcement එකක් එනවා ඔයාලට මේ announcement එක ඔයාලට මේක කියව ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේකේ close icon එක අන්න ඒකට click කරලා ඔයාලට මේක සාර්ථකව close කරගැනීමේ හැකියාව තියෙනවා හරි අපි බලමු කොහොමද මේක අපි මුදල් ලර්න් කරන්න කියලා මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා get start කියලා බටන් එකක් අන්නේ get start කියන එකට click කරගන්න ඕනේ ඔයාලා අර විදිහට social media වල වැඩ කටයුතු කරන් යන්න නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් get started කියන එකට click කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට මේකේ tasks වගේක් ලබා දීලා තියෙනවා ඔයාලට මේකේ category 4ක ඔයාලට කරන්න පුළුවන් ඔයාලට Facebook එකේ tasks කරන්න පුළුවන් ඒ වගේම YouTube tasks Instagram TikTok වගේ ඔයාලට කැමති social media එක tasks complete කරලා මුදල් earn කරන්න පුළුවන් මම අද කතා කරන්නේ මේ YouTube හරහා මුදල් earn කරන්නේ කොහොමද කියලා ඔයාලට මෙතන YouTube කියන එකට click කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට මේකේ tasks ටිකක් ලබා දීලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ මුලින්ම මේ tasks එක කරගන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා tasks එක ඔයාලට මේ tasks එකට click කරලා මේ tasks එක open කරගැනීමේ හැකියාව තියෙනවා හරි ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට YouTube එකේ link එක ලබා දීලා තියෙනවා ඒ වගේම මේකේ අපිට කරන්න තියෙන දේ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපිට step by step තියෙනවා මෙතනින් කොහොමද අපි මේකේ සාර්ථකව මේක කරගන්නේ කියලා හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මෙතනින් තියෙනවා දම් පාට බටන් එකක් තියෙනවා අන්නේ දම් පාට මෙතන බටන් එකට click කරගන්න පුළුවන් ඒකට click කරගත්තට ගමන් ඔයාලගේ යන්නේ ඔයාලගේ YouTube app එක open වෙනවා බලා ගන්න පුළුවන් ඒ YouTube app එක open වෙලා ඒ අදාළ වීඩියෝ එකට තමයි යන්නේ ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක like කරන්න හරි බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට මේ tasks එක open වුණා කියන්නේ අපේ YouTube එකෙන් open වුණා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට වීඩියෝ එකක් ලබා දීලා තියෙනවා ඒ වීඩියෝ එකට ඔයාලට මේ විදිහට like කරන්න පුළුවන් like කරලා ඔයාලට කරන්න තියෙන මේ විදිහට screenshot එකක් ඔයාලා ලබා ගන්න ඕනේ අනිවාර්යෙන් screenshot එක ලබා ගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් ආපහු අර අපි වැඩ කරන website එකට යන්න ඕනේ හරි දැන් ඔයාලා මේ විදිහට හරියටම tasks එක කරගත්තට පස්සේ දැන් ඔයාලට මේකේ proof upload කරන්න ඕනේ ඔයාලට කරන්න තියෙන මෙතනින් බලා ගන්න පුළුවන් තියෙනවා කැමරාවක ඔප්ෂන් එකක් අන්නේ කැමරාව උඩ ක්ලික් කරගන්න ඕනේ ඒකට ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ මෙතන ෆොටෝ ටික තියෙනවා ඔයාලට කරන්න තියෙන මෙතනින් ඔයාලට ඔයාලගේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න ඕනේ අර ගත්ත ස්ක්‍රීන්ෂොට් එක ඊට පස්සේ මෙතන done කියන එකට ක්ලික් කරගන්න ඕනේ ඊට පස්සේ ටික වෙලාවක් යනකොට බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට success කියලා message එකක් ආවා හරි ඒ විදිහට ඔයාලා මේකේ සාර්ථක මේ ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන යටින් බලා ගන්න පුළුවන් ඔයාලට තියෙනවා මෙතනින් බලා ගන්න පුළුවන් collect tasks කියලා option එකක් අන්න ඒකට ඔයාලා click කරගන්න පුළුවන් ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට message එකක් ආවා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආපහු මෙතන home කියන බටන් එක උඩ click කරගන්න පුළුවන්
ඒකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා මේ විදිහ ආපහු හෝම් පේජ් එකට එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් තියෙනවා my tasks කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒකට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලා මෙතන කරපු ටාස්ක් එක තියෙනවා. ඒ ටාස්ක් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක pending approval කියන තැනට වැටෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පැය කිහිපයකට පස්සේ ඇවිල්ලා ඔයාලට මෙතන complete කියන තැනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට ඔයාලගේ ටාස්ක් එක ඒ කරපු ටාස්ක් එක මෙතන complete කියාට වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේකේ ටාස්ක් එක කරාට පස්සේ ඔයාලට රුපියල් 33ක මුදලක් එක ටාස්ක් එකකින් උපයා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට කරන්න තියෙන චුටි දැන් ඔයාලට කරන්න තියෙන YouTube එක අතන ක්ලික් කරලා අර බටන් එකට ක්ලික් කරලා YouTube එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන වීඩියෝ එක ලයික් එකක් දැම්මා ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට රුපියල් එක ටාක්ස් එකකින් ඔයාලට රුපියල් 33ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාලට ඉතින් කිසිම පාඩුවක් නැහැ. ඔයාලට වීඩියෝ එක ලයික් කරලා ස්ක්‍රීන්ෂොට් එකක් විතරයි ලබා ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට රුපියල් 33ක් එතනම අතේ හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ තව මේක අපේ ටාක්ස් කම්ප්ලීට් කරන්න පුළුවන්. අපිට මේක සාමාන්‍යයෙන් දවසකට ටාක්ස් කම්ප්ලීට් කරන්න පුළුවන්. දවසකට ටාක්ස් 3ක විතර ප්‍රමාණයක් මේක කම්ප්ලීට් කරගැනීමේ හැකියාව තියෙන විදිහට ඔයාලට ඊටු ටාක්ස් 3ක් මේක කම්ප්ලීට් කරගන්න පුළුවන්. මෙතන get started කියන බටන් එකට ක්ලික් කරලා ඔයාලට ඊටු ටාක්ස් 3ක් කම්ප්ලීට් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි මේ විදිහට මම ඊටු ටාක්ස් 3ක් කම්ප්ලීට් කරගන්නම්. හරි ඒ විදිහට ඔයාලා සාර්ථක මේක දවසකට ලබා දෙන ටාස්ක් ටික කම්ප්ලීට් කරගන්න ඕනේ. ඒ වගේම ඔයාලට මේක තව මුදල් earn කරන්න පුළුවන් හොඳ ක්‍රමයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා ස්පින් වීල් එකක් තියෙනවා. අන්න ඒ ස්පින් වීල් එක ක්ලික් කරගත්තොත් ඔයාලට මේකේ ඔයාලා register වෙනකොට මේ ස්පින් chances එක ප්‍රමාණයක් ලබා දීලා ඇති. ඊට පස්සේ ඔයාලට මේක start button එකට ක්ලික් කරලා ඔයාලට මේක සාර්ථකව කරක් ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට ඒකිනුත් මුදලක් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට රුපියල් 100ක් රුපියල් 1000ක් අතර වගේ මුදලක් මේකෙන් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තව මේක අපිට හොඳ ක්‍රමයක් තියෙනවා. තව මේකේ ස්පින් chances ලබා ගන්න ක්‍රමයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා my profile කියලා ඔප්ෂන් එකක්. අන්න ඒකට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ මෙතන earn කරපු balance එක තියෙනවා. බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මගේ රුපියල් 946ක විතර balance එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා invite කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න invite කෙනෙකුට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා ඔයාලගේ invite link එක තියෙනවා. මේ link එක යාළුවන්ට share කරලා මේකේ ඔයාලට referral ටිකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට referral 5ක් join කරගන්නකොට referral 5ක් join කරගන්නකොට ඔයාලට මේ මෙතන spin chances එක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ විදිහට ඔයාලා යාළුවෝ 100කට invite කරා කියන්නකෝ. 100කට invite කරොත් ඔයාලට spin chances 20ක විතර ප්‍රමාණයක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට මේක රුපියල් 5000ක් 6000ක් earn කරගන්න එක එච්චර අපහසු නෑ. ඔයාලට referral ටිකක් ගහගත්තොත් ඒ විදිහට මේකේ earn කරගැනීමේ හැකියාව තියෙනවා. referral commission විදිහට ඔයාලට spin එක කරකලා ඒකෙන් මුදලක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට එක spin එකකින් රුපියල් 1000ක විතර ප්‍රමාණයක් හම්බෙන්නත් ඉඩ තියෙනවා. ඔයාලට ඒ විදිහට ඒ link එකෙන් ඔයාලට referral link එක ලබාගෙන යාළුවන්ට share කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකේ තියෙනවා තව ඔප්ෂන් එකක්. මේක මුදල් ලබා ගන්න කලින් අපි මේකේ කරගන්න ඕන දෙයක් තියෙනවා. මම ඒකත් ඔයාලට කරගන්න විදිහ කියන්නම්. හරි මේක දැන් අපි මුදල් ලබා ගන්න ඕනේ. මුදල් ලබා ගන්න දැන් අපිට payment method එකක් add කරගන්න ඕනේ. ඔයාලට කරන්න තියෙන මෙතනින් බලා ගන්න පුළුවන් profile කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන my profile කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව අපිට profile කියලා එකක් මෙතනින් තියෙනවා. අන්න ඒකට ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. ඒකට ක්ලික් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට ඔප්ෂන් ටිකක් හම්බ වෙනවා. මේ ඔප්ෂන් හරහා අපිට දැන් මේකේ චූටි වැට්ටියක් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා fun password කියලා එකක්. අන්න ඒකට ක්ලික් කරගන්න ඕනේ. ඒකට ක්ලික් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනට withdrawal ගන්නකින් ඔයාලට password එකක් ලබා දෙන්න පුළුවන්. ඒ withdraw ගන්නකොට ඒ password එක ඔයාලට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා bank account number කියලා ඔප්ෂන් එකක්. අන්න ඒකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලගේ bank details ටික ඇතුළත් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම මෙතනට මගේ bank details ටික ඇතුළත් කරගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මේකේ ඔයාලගේ bank details ටික ඇතුළත් කරගෙන මෙතන submit කියන බටන් එකට ක්ලික් කරලා ඔයාලගේ bank account ටික save කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට withdraw එකක් ලබා ගන්න ඉතින් දැන් මම කියන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මෙතනින් තියෙන ඔයාලගේ account එක දැන් active. ඊට පස්සේ ඔයාලගේ මෙතන balance එක පෙන්වනවා ඔයාලට. ඔය withdraw එකක් ගන්න අවශ්‍ය balance එක සාමාන්‍යයෙන් මෙතන රුපියල් 200ක් විතර අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ඔයාලට දවස් 2ක විතර ඇඩ් බැලුවොත් ඔයාලට මේකේ සාර්ථක රුපියල් 200ක් earn කරගන්නවා කියන්නේ එක දවසෙම වුණත් earn කරගන්න පුළුවන් වැඩක් තමයි මේක. මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක අරහා දැන් අපි bank account එකක් add කරගෙන තියෙන්නේ. දැන් අපි කොහොමද මේක withdraw ගන්න කියලා මම කියලා දෙන්නම්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් my wallet කියලා එකක් තියෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනින් තියෙනවා recharge withdraw කියලා option දෙකක්. ඔයාලට පුළුවන් මේක recharge එකක් කරලා plan එකක් buy කරගන්න. මම නම් recommend කරන්නේ මේ plan buy කරන එක ගැන. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන withdraw කියලා option එකක් තියෙනවා. අන්න ඒ withdraw කෙනෙකුට click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මෙතන
ATM card number එක තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා withdrawal amount එක තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන අර මං කලින් කිව්වේ fund password එක add කරගන්න කියලා. අන්නේ fund password එක මෙතනට add කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට add කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා. ඔයාලට මේකේ withdraw එක ලබා ගන්නකොට ලබා ගන්න පුළුවන් රුපියල් 100ක් මේකේ minimum withdrawal ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන රුපියල් 100ක් එකතු කරගත්තට පස්සේ ඔයාලට මෙතන amount එක දාලා ඊට පස්සේ මෙතන fund password එක දාලා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන submit කියන බටන් එකට click කරගෙන ඔයාලට සාර්ථකව මේකේ withdraw එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම ඉතිරියට අරගෙන මේකේ withdraw video එකක්. ඒ වගේම ඔයාලට මේක මතක් කරන්න දෙයක් තියෙනවා. මම මෙතන home page එකට යනවා. home page එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන reward කියලා option එකක් තියෙනවා. අන්නේ reward කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් පොඩි තව ටාස්ක් දෙකක් කම්ප්ලීට් කරන්න තියෙනවා. මේ ටාස්ක් දෙකත් ඔයාලා කම්ප්ලීට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් තියෙනවා daily check-in එක ලබා ගන්න පුළුවන්. මෙතන check-in කියන බටන් එකට ක්ලික් කළා ඔයාලට සාර්ථකව daily check-in එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි මම අර කලින් කිව්වා අර 5 දෙනෙකුට ඉන්වයිට් කරාට පස්සේ ඔයාලට එක ස්පින් chances එකක් හම්බ වෙනවා කියලා lottery එකක් හම්බ වෙනවා කියලා. ඒක මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා යාළුවෝ 5 දෙනෙකුට ඉන්වයිට් කරගත්තොත් ඒක ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මං කියලා දෙන්නම් කොහොමද අපි මේකේ පැකේජ් එකක් buy කරලා වැඩ කරන්න කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා VIP membership කියලා option එකක්. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහින් තියෙනවා VIP membership කියලා මෙතනින් බලා ගන්න පුළුවන් VIP membership කියන එක උඩ ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට රුපියල් ඔයාලගේ දැන් මෙතන තියෙන free plan එකේ ඔයාලට සාමාන්‍ය දවසකට රුපියල් 99 ක විතර බැලන්ස් එකක් හම්බ වෙනවා. ඒ වගේම අපිට දවසකට ටාස්ක් 3ක ප්‍රමාණයක් තියෙන. ඒ වගේම ඔයාලට VIP 2 plan එකට යන්න පුළුවන්. ඒක ඔයාලට රුපියල් 5000ක් විතර ලබා දීලා buy කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මෙතන update now කියන එකට ක්ලික් කළා ඔයාලට ඔයාලගේ account balance එකේ රුපියල් 5000ක් තියෙනවා නම් ඔයාලට මේක buy කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපිට විස්තර ලබා දීලා තියෙනවා මේකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපේ පළවෙනි plan එක තියෙනවා. පළවෙනි plan එකේ අපිට කිසිම ආයෝජනයක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම අපිට දවසකට earn කරන්න පුළුවන් ගාන, මාසෙකට earn කරන්න පුළුවන් ගාන. ඒ වගේම මේකේ ඔයාලට මේකේ කියන්න තියෙන විශේෂ දෙයක් මේ අපිට මිනිමම් ඒ කියන්නේ අපේ දැන් register කරනකොට හම්බෙන plan එක තියෙන්නේ. normal plan එක ඔයාලට දවස් 10ක කාලයක් තමයි වළංගු වෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මේකේ සාමාන්‍යයෙන් අපිට මේකේ withdraw එකක් ගන්නකොට අපිට එක withdraw එකයි මේ free plan එකේ ගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ දවස් 10ක් මේකේ වැඩ කරන්න ඕනේ. වැඩ කළා ඔයාලට පුළුවන් උපරිම balance එක මේකේ එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට සාර්ථක withdraw එකක් ලබා ගන්න පුළුවන්. දෙපාර තුන් පාර withdraw එකක් ලබා ගන්න නම් ඔයාලට කරන්න තියෙන අතන recharge කියන උඩ ක්ලික් කළා ඔයාලට සාර්ථක මේක recharge එකක් දාගන්න පුළුවන්. ඔයාලට recharge එකක් කරලා වැඩ කරගෙන හැකියාව තියෙනවා. ඒ විදිහට තමයි අපිට මේ මුදල් ලෝන් කරන්න තියෙන්නේ. මම මේක ඉස්සරහට withdraw වීඩියෝ එකක් අරන් එන්නම්. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙන ගමන් අදට වීඩියෝ එකෙන් සමගන්නවා. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.